කොයි මාමටද වැඩියෙන්ම ආදරේ? සින්නේ මාමට. මෙයාට කිව්වද ඉතින්ලත්? මටද කිව්වේ? තුවාය ඉතින් එහෙම දාගෙන දඟලන්නේ. අද මේක මේ ඔයා මේ ඇයි දැන් ගෙදර ලොකු මිනිස්සු කන්න ඉස්සෙල්ලා ඔයා කන්නේ? අනේ ඉතින් මට කන්න දෙන්නකෝ. කන්න දෙන්නකෝ කියන්නේ ඇයි? බඩගිනිද ඔයාට? පෙරේත වෙන්න එපානේ. මං පෙරේත නෑනේ. ඒ ඔයගොල්ලෝ අම්මත් ඔහොම තමයි. උයනකන් ලිප ගාවට වෙලා ඉඳලා බුක් ගාලා බත් එක බෙදා ගන්නවා. එහෙම නෑ කියන්නේ. මං දන්නවා ෆොටෝ දාන්න කියලා. මං ෆොටෝ දාන්නේ නෑ. හරි ඔයා මේ සින්නේ මාමට නේ ආදරේ වැඩියෙන්ම. ඉස්සර නම් මට ආදරේ, දැන් ආදරේ නෑනේ. එහෙම නෑ කියන්නේ. නේ? එහෙම නෑනේ. එහෙනම් කොහොමද තියෙන්නේ කියන්නකෝ? අඩුම ගානේ මාමට බත් කටක්වත් කැව්වද? මං ඉල්ලුවේ නෑ. ආ අපෝ ඉල්ලන්න ඕනේද? මාමේ බත් කටක් කන්නකෝ මාමේ එහෙමනේ කියන්නේ ළමයි. ඉල්ලනකන් ඉන්නවද? ඈ? හරිනම් මාම ආගෝ මාමලා කවන් නෑනේ. ඔයා කාටවත් මාමලාට කැව්වේ නැතුණා මට කවන්න එපා යන්නේ.